ඒ නිසා මම කියනවා කාදිනල්තුමනි කොමිෂන් සභාවේ අඩුපාඩු තියෙනවා නම් කොමිෂන් සභාවට බයින්න. කොමිෂන් සභාවේ සභාපතිතුමා ඇතුළු සමාජිකයන්ට බයින්න. ඔබතුමන්ලා හරියට කොමිෂනේ වැඩ කරලා නැහැ. CID එකට බයි. ඒකට සහයෝගය දීපු නීතිපති දෙපාර්තමේන්තුවේ කට්ටියට බයි. ඊළඟට මම කියනවා හරින් ප්‍රනාන්දුලට ඇයි හොන්දක් තියෙනවනම් මනුෂ්‍ය නානායක කරාලට රාජිතලට අපි කියනවා යන්න CID එකට. ගිහිල්ලා කට උත්තරයක් දෙන්න. නිකම් මේ ගෝඨාභය රාජපක්ෂ තමයි මේක මහමුලකරු කියන ඒක හැඟවෙන පරිදි එහෙම කියලා කතෝලික ප්‍රජාව එතුමා එක්ක වෛර බඳවන්න හදනවා. දේශපාලන ඇරියස් හදන්න හදනවා. ආගමික මිතුරන්ව ආරක්ෂා කරන්න අවස්ථාව තිබීදී ඒක නොකර තමන් විතරක් රැකලා ගෙදර ඉඳලා කිසිම තොරතුරක් නොදී පස්සේ ආඩම්බරකමට ඔන්න මං ගැලවුණා මට නම් තොරතුරු ලැබුණා මම ගියේ නෑ කියපු හරින් ප්‍රනාන්දුලා. The News Reporter. ගරු මැල්කම් රංජිත් කාඩිනල් තුමා එහෙම නැත්නම් අපේ අගරද ගුරුතුමා කතෝලික අගරද ගුරුතුමා එතුමා ඊයේ මාධ්‍ය සාකච්ඡාවක් පැවැත්තුවා තවත් පියතුමල්ලා කීප දෙනෙක් සමග අගරද ගුරු නිල නිවසේ. එහිදී එතුමා මාධ්‍ය අමතලා 2019 පාස්කු ඉරිදා අප්‍රේල් මාස 21 දින සහරාන් ඇතුළු කල්ලිය විසින් කරපු ඒ ප්‍රහාරය සහ ඉන් පසුව ඇති වෙලා තියෙන තත්ත්වයන් සහ විශේෂයෙන්ම මේ නඩු කටයුතු පමාවීම සහ වගකීතු අය අත්අඩංගුවට නොගැනීම සම්බන්ධව එතුමා දීර්ඝ දෝෂාරෝපණයක් කළා රජයට. ඒකම මා දන්න පරිදි පිටු 9ක ලිපියක් එතුමා ජනාධිපතිතුමා වෙත යොමු කරලා තිබෙන බව කිව්වා. එහිදී එතුමා ඒ ලිපිය සඳහන් කරලා තිබෙනවා කියලා දැනගන්න ලැබුණා. වහාම කඩිනම් නොකළොත් මේ විමර්ශන සහ මේ අත්අඩංගුවට ගැනීමේ ක්‍රියාවලිය ඒගොල්ලෝ කල් දෙනවා කියලා මාසයක් ඒ මාසයක් ඇතුළත අදාළ කටයුතු නොවුනොත් දැඩි පියවර ගන්නවා කියලා. අවශ්‍ය පියවර ගන්නවා නැත්නම් මේක ජාත්‍යන්තරයට ගෙනියනවා කියන එක. එක්තරා විදිහකට මේක තර්ජනයක් හා සමානයි. එතුමා මූලික වශයෙන්ම දෝෂාරෝපණය කළා මේ රටේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේ රටේ නීතිපති දෙපාර්තමේන්තුවට සහ කෙලින්ම කිව්ව නැතුණාට අධිකරණය කියලා එතුමා කිව්වා යුක්තිය පසුදැලීමේ ආයතනයට කියලා. එහෙමත් නැත්නම් ඒක නෑ ඉතින් අධිකරණය තමයි. මේ ආයතන සියල්ලම මේ කටයුතු හරියට කරන්නේ නැහැ කියන එක තමයි කිව්වේ. ඒකම දේශපාලන නායකත්වයට. එතුමා නම් කිව්වේ දේශපාලන පක්ෂ නායකයෝ කියලා. හැබැයි පක්ෂ නායකයෝ ගැන කතා කරොත් නම් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ නායකයා ඉන්නේ මා දන්න පරිදි අගමැති මහින්ද රාජපක්ෂ මැතිතුමා ගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා කිසිම පක්ෂයක නායකයෙක් නෙවෙයි. නමුත් එතුමා මේ පක්ෂ නායකයෝ මේ අදාළ කටයුතු කරන්නේ නැහැ කියන එක තමයි චෝදනා කරේ. ඒක මෙතුමා ප්‍රධාන වශයෙන් කිව්වා හිටපු නීතිපතිතුමා දප්පුලද රිවේඩා මැතිතුමා ජනාධිපති නීතිපතිතුමා විශ්‍රාම ගැනීමට පෙර කියපු කතාවක්. ඒ තමයි මේ මට නිසි පරිදි මේ සාක්ෂි ලැබිලා නැහැ. එහෙම නැත්නම් මේ පොලිසිය මට බාර දීලා තියෙන ලේඛන මදි මේ නඩු පවරන්න යම් අයට. ඒ නිසා මම නඩු පවරන්නේ නැහැ කියලා සහ මෙතන කුමන්ත්‍රණයක් වුණා. මෙතන කුමන්ත්‍රණයක් තියෙන බවට සාක්ෂි තියෙනවා කියලා. එතකොට කාදිනල්තුමා ප්‍රශ්න කරනවා මේ කුමන්ත්‍රණය තියෙන බවට සාක්ෂි ලැබිලා තිබෙන්නේ එතුමාට ලබා දීපු නැති වෙලුම්ද කියලා. නීතිපතිතුමාට විතරක් ලබා දීපු වෙලුම් වලද තියෙන්නේ සහ මොනවද එහෙම නැත්නම් ඊට පිටින් CID එක හොයාගත්ත තොරතුරු තියෙනවද කියලා එතුමා ප්‍රශ්න කරනවා. එතුමා පැහැදිලිවම කියනවා මේ නීතිපතිතුමා මතු කරපු මෙන්න මේ කුමන්ත්‍රණය හෙළිදරව් කරගෙනද තියෙන්නේ ඒකට සාක්ෂි තියෙනවද ඊට අදාළ අයට නඩු පවරනවද නැද්ද කියලා. ඊට අමතරව එතුමා කියනවා පාර්ලිමේන්තුවේදී යම් മന്ത്രിවරු මේ සම්බන්ධව අර ලබා දීපු මම හිතන්නේ විවාදයක් ලබා දුන්නා පාර්ලිමේන්තුවේදී මේ සම්බන්ධව. ඒ කියන්නේ මේ පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳව පනවපු එහෙම නැත්නම් නම් කරපු ජනාධිපති කොමිෂන් සභාව නිසි වාර්තාව ලබා දුන්නා. දැන්ට මාස 5කට විතර ප්‍රථම මට මගේ මතකෙ නිවැරදි නම් ඒ සම්බන්ධ විවාදයක් ලබා දුන්නා. ඒ විවාදයේදී යම් മന്ത്രിවරු ප්‍රකාශ කළ තියෙන හෙළිදරව් වල තියෙන බොහොම වැදගත් තොරතුරු ඒ සම්බන්ධව පරීක්ෂණ පවත්වලා ඇයි ඒ සම්බන්ධව මොනවද උත්තර නොකියන්නේ ආණ්ඩුව කියන එක තමයි තුමා කියන්නේ. මා දන්න පරිදි මම හොයලා බැලුවාම මනුෂ්‍ය නානායකකාර මන්ත්‍රීතුමා හරින් ෆර්නෑන්ඩෝ මන්ත්‍රීතුමා ඒ වගේම චම්පික රණවක ඒ වගේම මම දැක්කා ඊට අමතරව තවත් മന്ത്രിවරු කීප දෙනෙක්
ඒ වගේම හිටපු සෞඛ්‍ය ඇමතිතුමාත් රාජ්‍ය සේනානායක මන්ත්‍රීතුමාත් ඒ ගැන ප්‍රකාශයට පත් කළා තිබුණා. ඉතින් මේ හෙළිදරව් වෙච්ච විශේෂයෙන්ම මම දැක්කා සිරස ආයතනයේ සිරස ප්‍රවෘත්තිවල පළ වෙනවා විශේෂ තොරතුරක්. ඒ තමයි මේ කවුද මෙන්න මේ සියොන් කියලා නම් මට මතක නැහැ මොකක් හරි නමක් කරලා ඒ කියන්නේ ඒ කවුද මේ බුද්ධි නිලධාරියා කවුද ඔය වගේ කතන්දරයක්. ඊළඟට සාරා ජැස්මින් ඉන්දියාවට පැනලා ගියාද ලංකාවේ ඉන්නවද? හරි අර හස්තුන් කියන කටුවා පිටිය ප්‍රහාරකයාගේ බිරිඳ. එතකොට ඇයව ඉන්දියාවට යවන්න උදව් කරේ කවුද? ගියාද ඉන්දියාවට? එහෙමනම් ඉන්දියාවෙන් ඉල්ලන්නේ නැත්තේ අයව. එන්න මේ වගේ තොරතුරු රාශියක් ප්‍රශ්න කරා කාදිනතුමා. කරලා ලොකු දෝෂාරෝපණයක් එල්ල කරා. එතකොට දැන් මේක හරහා මං හිතනවා මේ පාස්කු ඉරිදා ප්‍රහාරය සහ ජනාධිපති කොමිසම සභා වාර්තාව ඒ සම්බන්ධව පැවැත්වෙන පරීක්ෂණ සහ මේ සියල්ලම මතභේදකාරී තත්ත්වයකට පත් වුණා ඒ ප්‍රකාශයත් එක්ක. මොකද මීට කලිනුත් එතුමා කිහිප වතාවක් මේ යම් ප්‍රකාශ කරා. මට මතකයි ශ්‍රීල් ගාමිණී පියතුමා සමග එක්තරා අවස්ථාවක වාඩි වෙලා මේ ප්‍රකාශයක් කරා. ඒ ප්‍රකාශයේදී කිව්වා මේ හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමා කරපු හෙළිදරව්වක් සම්බන්ධව. ඒ කියන්නේ මට මතක හැටියට හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමා කිව්වා මේ පාර්ලිමේන්තුවේදී මේකෙන් වාසි ලැබුණේ කාටද? එහෙනම් එයා තමයි කුමන්ත්‍රණකරු මහා මුලකරු. වාසි ලැබුණේ කාටද? හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමාගේ හෙළිදරව්ව මට නම් පැහැදිලිව ඒ කියන්නේ ඒ කියපු ටිකත් එක බැලුවාම තේරෙනවා එතුමා එළියේදී යම්කිසි වැඩසටහනකදී කිව්වා මම පාර්ලිමේන්තුවේදී මේ ගැන කියන්නම් කියලා. ඊට පස්සේ පාර්ලිමේන්තුවේදී ওই කතාවක් කරා. මේ පාර්ලිමේන්තුවේදී මේ ප්‍රකාශය කරන් පසුව එතුමා ඊට පස්සේ එකපාරට අතුරුදහන් වුණා. පසුව අපි දැක්ක පුද්ගලික රෝහලක ඉන්නවා. මම හිතන්නේ මාසයකට ආසන කාලයක් හිටියා. ඒ කාලේ එතුමාව අත්අඩංගුවට ගන්න එපා කියලා සමගි ජන බලවේගය පිකට් කරා. ඒ ලොකු හඬක් නැගුවා. මේක මේ එතුමා කරේ පාර්ලිමේන්තුවේදී ඒ ප්‍රකාශය පාර්ලිමේන්තු වරප්‍රසාද තියෙනවා. ඒ එතුමා කොහොමද අත්අඩංගුවට ගන්න කියලා. හැබැයි ඒත් එළියට ආවන් පස්සේ එතුමා මේ වෙනකන් ඒ ගැන මුකුත් දැන් කතා කරන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. අපි දැක්ක අශෝක අබේසිංහ මන්ත්‍රීතුමා කොහේ හරි මම හිතන්නේ කුරුණෑගල හරි වෙන කොහේ හරි තැනක පුංචි රැස්වීමක කිව්වා මේ මහ මොලකරු ගෝඨාභය රාජපක්ෂ කියලා හැංගෙවෙන පරිදි වචන කීපයක් කිව්වා. එයාට තමයි මේකේ වාසිය සැලසුනේ. හරි මේ බුද්ධ්‍යංශ මොනවාද මේ බුද්ධ්‍යංශ නිලධාරීන් විසින් හමුදාවේ මේ සහරාන්ලට පඩි ගෙවලා තියෙනවා ඔන්න ඔම කතන්දරයකුත් කියලා ගෝඨාභය රාජපක්ෂ තමයි මහ මුලකරු කියන අදහස හැංගෙවෙන පරිදි ප්‍රකාශයක් කරා. හැබැයි එතුමාට විරුද්ධව අපි දැක්කා පොදු ජන පෙරමුණේ മന്ത്രിවරු ගියා CID එකට එතුමාව කැඳෙව්වා. අර ඇතුළට ගියේ අශෝක අබේසිංහ නෙවෙයි එළියට ආවේ. අනේ යාය කිව්වා මේ මම දන්නේ නැහැ. ඇත්තටම මටත් මේ කෙනෙක් කියපු එකක් මට ඒකට සාක්ෂි නැහැ. මේ මෙන්න මෙහෙම කතන්දරයක් කිව්වා. හරි. දැන් මාර පුදුම ප්‍රශ්නයක්. දැන් මේ සම්බන්ධව එතකොට අද වෙනකොට ජනතාව අතර ලොකු විවිධ මත තියෙනවා. මේ මොකද්ද මේ? මේ ඇත්තද? මේ මෙහෙම ප්‍රකාශයක් කරන්නේ. හරි. නමුත් මම මව්බිම වෙනුවෙන් පුරවැසියෝ සංවිධානයේ කැඳවුම්කරු විදියට අපි ඇත්තටම මව්බිමට සැබෑ ලෙස ආදරය කරන අය. ඒ දේශප්‍රේමීන් ඉන්නවනේ ලොකු චරිත. අපි තමයි දේශප්‍රේමී අපි රටට ආදරේ අපි ක්‍රියාවෙන් පෙන්නපු අය. මම ගුරු වෘත්තියෙන් අස් වෙලා 1991 ජනවාරි 2 ගුරු වෘත්තියෙන් අස් වෙලා යුද හමුදාවට බැඳිලා යුද්ධ කරලා සිංහ රෙජිමෙන්තුවට බැඳිලා වෙඩි කාලා 1995 ඔක්තෝබර් 1 වෙනි දින යාපනයේ අච්චුවේලි අකුණු පහර ක්‍රියාන්විතයේදී වෙඩි වැදිලා වසරක් රෝහල්ගත වෙලා මගේ වම් පාදයේ ධනේශ ළඟ ශල්‍ය කර්ම 5කට ලක් කරලා ආබාධිතෙක් වෙලා පසුව නීතිය හදාරලා නීතිඥයෙක් වෙලා යුද හමුදාවේ ඉන්නකොටම නීති සේවා අධ්‍යක්ෂ මණ්ඩලයේ සේවය කරලා අවසානයේ ආරක්ෂා අමාත්‍යාංශයේ නීති නිලධාරියෙක් ලෙස තමයි මම 2007 දෙසැම්බර් විශ්‍රාම ගන්නේ. හරි? එතකොට මම මේ සම්බන්ධව මම තමයි ඊට පසුව ඒ කියන්නේ මම කියන්න ඕනේ ලංකාවේ පළවෙනි රණවිරු නීතිඥයා මම එහෙම රණවිරු කෙනෙක් මම යොදන්නේ මේ යුද්ධෙට ගිහිලා ආබාධයට ලක් වෙච්ච කෙනෙක් ලංකා ඉතිහාසයේ නීතිඥයෙක් උනේ මම. මට කලින් එහෙම කවුරුවක්වත් ඉඳලා නැහැ. පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසිවත් නැහැ. ඉතින් ඒකම මම මානව හිමිකම් නීති පිළිබඳව පශ්චාත් උපාධි ඩිප්ලෝමාධාරිය කොළඹ විශ්වවිද්‍යාලයේ ප්‍රථම පන්තියේ. හරි. එතකොට මම මානව හිමිකම් නීති දේශකයෙක්. Institution of Human Rights එහෙමත IHR කියන ආයතනේ. එතකොට කුකුලේ ගඟ යුද හමුදා පුහුණු පාසලේ වගේ ස්ථාන කාණක මම මානව හිමිකම් පිළිබඳව නීති මානව හිමිකම් නීතිය මානුෂවාදී නීති පිළිබඳව මම දේශකයෙක්. ඉතින් මම මේ මං ගැන එහෙම කතා කරේ මට ඇම්මක් තියනවා කියලා පෙන්නන්නේ. යුද්ධ කරා තුවාල ලැබුවා
හමුදාවේ වියදමින් රජයේ බදු මුදලින් උගන්නලා නීතිඥයෙක් බවට පත් වුණා. 2001 දෙසැම්බර් 13 දිවුරුම් දුන්නා. මානව හිමිකම් පිළිබඳව ඉගෙන ගත්තා. දේශන පවත්තුවා. ඉතින් එහෙම කෙනෙක් විදිහට යුද හමුදාවට විශේෂයෙන්ම ත්‍රිවිධ හමුදාවට විශේෂයෙන්ම යුද හමුදාවට එල්ල කරන අයුක්ති සහගත තාම අසාධාරණ චෝදනාවලට ප්‍රතිඋත්තර බඳින්න ඒ සම්බන්ධව මට වගකීමක් තිබෙනවා. හරි. ඒ නිසා තමයි මම කතා කරන්නේ. මෙතනදිත් මම දැක්ක මනුෂ්‍ය නානායක්කාරලා හරින් ෆර්නෑන්ඩෝලා පාර්ලිමේන්තුව ඇතුළේදී මේ බුද්ධ්‍යංශ නිලධාරීන්ට ආපහු මෙතන අපේ යුද හමුදා බුද්ධ්‍යංශයට වරද පටවන්න උත්සාහ කරන ගතියක් අපි දැක්කා. කවුද මේ සොනික් කියන්නේ? කවුද මේ එතකොට එහෙම කතන්දරයක් අර දෙහිවල බෝම්බේ පුපුරව ගත්ත තැන ගෙදරට ඒ බිරිඳගේ ගෙදරට කොහොමද ගියේ? මේ එන කතන්දර ටිකක් කියනවනේ. හරි. ඉතින් මම දැක්කා එතන කොනක තියෙනවා මේ හමුදා බුද්ධ්‍යංශයට පහර දීමටත් උත්සාහයක්. හැබැයි මම එකක් කියන්න ඕනේ. ඔය පාස්කු ඉරිදා ප්‍රහාරය වෙනකොට ලංකාවේ යුද හමුදා බුද්ධ්‍යංශයේ ප්‍රධානියා හිටියේ බ්‍රිගේඩියර් සුරේෂ් සලේ නෙවෙයි. මගේ මතකයේ නිවැරදි නම් හඬපටයක් නිකුත් වුණා රංජන් රාමනායක සහ ශානි අබේසේකර අතර. ඒකෙදි කියනවා ශානි අබේසේකර CID අධ්‍යක්ෂවරයා විදිහට ඉල්ලනවා රංජන් රාමනායක කියන රාජ්‍ය අමාත්‍යවරයාගෙන් සර් යනෝ නේද ජනාධිපතිතුමා හම්බෙන්නේ? ඒ කියන්නේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා කරුණා කරලා කියන්න මේ අපේ පරීක්ෂණ වලට ලොකු බාධාවක් වෙනවා මේ සුරේෂ් සලේ. එයාව අයින් කරා. හරි? එහෙමද සුරේෂ් සලේද? ඔව්. හැබැයි ඊට පස්සේ අපිට තේරෙනවා සුරේෂ් සලේ නෑ. එයාව අයින් කරා. දන්න පරිදි සිංහ රෙජිමේන්තුවේ නිලධාරියෙක් තමයි ඊට පස්සුව දන්න පරිදි ඔහු බුද්ධ්‍යංශය ගැන කිසිම අවබෝධයක් නැති මෙහෙම පාඨමාලා හදාරලා නැති සිංහ රෙජිමේන්තුවේ නිලධාරියෙක් තමයි යුද හමුදා බුද්ධ්‍යංශ ප්‍රධානියා වුණේ. හරි? ඒතර සුරේෂ් සලේ නෙවෙයි ඔය සිද්ධිය වෙනකොට පාස්කු ප්‍රහාරය වෙනකොට ශ්‍රී ලංකා යුද හමුදා බුද්ධ්‍යංශයේ ප්‍රධානී. වගකීමක් ඇතුව කියන්නේ. හරි. එතකොට ජෙනරල් මහේෂ් නායක තමයි යුද හමුදාපතිවරයා. එතුමාම කියනවා ප්‍රහාරය වෙනතෙක් මේ සම්බන්ධව කිසිම තොරතුරක් අපිට ලැබුණේ නැහැ කියලා. එහෙම කියන්නේ එතුමා මතක තියාගන්න අපි 30 අවුරුදු යුද්ධයක් LTT සංවිධානයක් විනාශ කරන්න කටයුතු කරද්දී විශේෂයෙන්ම ලංකාවේ LTT සම්බන්ධ බුද්ධි තොරතුරු, ත්‍රස්තවාදී සම්බන්ධ බුද්ධි තොරතුරු වැඩිම ග්‍රහණය කරගත්තේ, වැඩිම විමර්ශන කරේ යුද හමුදා බුද්ධ්‍යංශ. ඊට පස්සේ තමයි නාවික හමුදා බුද්ධ්‍යංශ. ඊට පස්සේ තමයි රාජ්‍ය බුද්ධි ඒකකය. ඒක මම වගකීමක් ඇතුව කියන්නේ ඕනනම් බලන්න පුරුදුම කියන්නේ කියලා මම කියන එක. ඇයි ඒකට තිබුණා යාන්ත්‍රණයක්. තොරතුරු සපයා ගැනීමට තොරතුරු කරු අපි කියන ඉන්ෆෝමන්ස්ලා. දෙමළද මුස්ලිම්ද සිංහලද කියලා ભેදකින් නතුරු හැමතැනම විසිරලා හිටියා. 4000ක විතර බුද්ධි නිලධාරීන් ඒ රාජකාරී හරියට කරා. හැබැයි ඔබ දන්නවා අපේ රටේ බුද්ධ්‍යංශයේ යුද හමුදා බුද්ධ්‍යංශයේ රණවිරෝ යුද අපරාධකාරයෝ කියලා ඔප්පු කරන්න 2015 ඔක්තෝබර් 1 වෙනි දින ජිනීවා මානව හිමිකම් කොමිසමට යනවා මංගල සමරවීර විදේශ ඇමතිවරයා ගිහිල්ලා 30 ඇලයිරක් එක යෝජනාවෙන් සමයෝජකත්වයෙන් ඇමරිකාවත් එක්ක අපි යුද අපරාධකාරයෝ කියලා රණවිරෝ යුද අපරාධකාරයෝ කියලා යහපාලන ආණ්ඩුවේ මංගල තමයි අත්සන් කරලා පිළිගත්තේ. ටිකක් නෙවෙයි යුද්ධයේ අවසන් භාගයේදී දෙමළ ජනතාව තෝරා බේරා අපේ හමුදාව මැරුවා. ටිකක් නෙවෙයි 40000කට ආසන්න ප්‍රමාණයක්. එහෙමයි මේ චෝදනාවල තිබුණේ. දෙමළ ස්ත්‍රීන් දූෂණය කරා. හරිද? ඒ ප්‍රදේශවල ස්පිරිතාල වලට බෙහෙත් දුන්නේ නැහැ, කන්න දුන්නේ නැහැ, ආහාර දුන්නේ නැහැ. එහෙමයි කිව්වේ මානව හිමිකම් උල්ලංඝනය කරා. ඒ නිසා දෙමුහුන් අධිකරණයක් ලංකාවේ පිහිටුවිය යුතුයි. පිටරට විනිසුරුවරු, අභිචෝදකයෝ, නීතිඥයෝ ගෙන්නන්න ඕනේ කිව්වා. අතුරුදහන්වන්ගේ කාර්යාලයක් ඕනේ කිව්වා. හරි? මේ ඔක්කොටම එකඟ වුණා. ඒව ක්‍රියාත්මක වුණා. දැන් අතුරුදහන්වන්ගේ කාර්යාලයක් අපේ රටේ තිබෙනවා. හරි? 30 ඇලයිරක් එකෙන් ඊට පස්සේ කල් ගත්තාද? ඉන්න අපි දෙමුහුන් අධිකරණයේ මේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒකට කල් දෙන්න කීකේ කල් අරගත්තා. හැබැයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා බලයට පත් වෙච්ච ගමන්ම තමන්ගේ විදේශ අමාත්‍යවරයා හරහා දිනේෂ් ගුණවර්ධන මැතිතුමා හරහා පැහැදිලිව කිව්වා ජිනීවා වලට 30 ඇලයිරක් එක යෝජනාවෙන් අපි ඉවත් වෙනවා. අයියේ ඒ වෙනකොට ඇමරිකාව ඉවත් වෙලා තිබුණේ. ඇමරිකාවත් කිව්වා අර ඊශ්‍රායලය සම්බන්ධව චෝදනා කරනකොට ඒකට කිපිලා එහෙම කරන්න බෑ කියලා ඒගොල්ලෝ ඉවත් වුණා. ඇමරිකාවත් ඉවත් වුණා. ඇමරිකාව නෑ ජිනීවා වල. එතනින් ඉවත් වුණා ජිනීවා මානව හිමිකම් කොමිසමේ. ලංකාව ඉවත් වුණා. එතකොට මම මේ කියාගෙන ආවේ කවුද එහෙමනම් බුද්ධ්‍යංශය අඩපණ කරේ? මංගල සමරවීරලාගේ දේශපාලන අවශ්‍යතාවය සපුරන්න ශානි අබේසේකරලා ක්‍රියාත්මක වුණා. ඒක නිසා තමයි සුරේෂ් සලේව ඉවත් කරේ. ඒ විතරක්ද? නැගෙනහිර බුද්ධි කඳවුර ගිරිතලේ බුද්ධි යුද හමුදා බුද්ධි කඳවුරට සීල් තැබුවා.
නිලධාරීන් සහ සෙසු නිලීන් 24ක් පමණ අත්අඩංගුවට ගත්තා. ඒගොල්ලන් අවුරුද්දක් විතර තියාගත්තා. මතක තියාගන්න අපේ රටේ යුද හමුදා බුද්ධ නිලධාරීන් ප්‍රථම වතාවට ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ අත්අඩංගුවට ගත්තේ. ත්‍රස්තවාදී වැළැක්වීම පනත යටතේ කර්නල් ශාමි කුමාරරත්නලා, කර්නල් ප්‍රබෝධ සිරිවර්ධනලා කොහෙද? ඒගොල්ලෝ CID එකේ 4 වෙනි තට්ටුවේ රඳවගෙන තියාගත්තේ ත්‍රස්තවාදී වැළැක්වීම පනත යටතේ. පසුව තමයි මේ හෝමාගම උසාවියට ඉදිරිපත් කළේ. කෙසේ නමුත් මම කියන්නට ඕනේ අවුරුද්දක් විතර ඒගොල්ලන්ව හිරේ තියාගෙන හිටියා. මට මතකයි නාවික හමුදාවේ සුමිත් රණසිංහ කියන නාවික හමුදා නිලධාරියගේ නැන්දම්ම ලිඳට පැනලා මැරුණා. මට මගේ දරුව දුක් විඳිනවා බලාගෙන ඉන්න බෑ කියලා. කර්නල් ප්‍රබෝධ සිරිවර්ධනගේ පහේ ශිෂ්‍යත්ව විභාගයට යන්න හිටපු පුතා කලන්ති දාලා වැටෙනවා. හරි මට තාත්තා බයයි. මොකද ඒ තාත්තා නැති වේදනාවට මානසික පීඩාවට පත් වුණ දරුවෝ අවුරුද්දක් විතර තියාගත්තා. ජෙනරල් අමල් කරුණාසේකර කියන යුද හමුදාවේ දෙවන නිලධාරියා එතුමා විශ්‍රාම අරන් සතියක් ඇතුළත අත්අඩංගුවට ගත්තා. පැමිණිලිකරුගෙන් පැමිණිල්ල ලියා ගන්න, එහෙම නැත්නම් කට උත්තරේ ගන්න ඕස්ට්‍රේලියාවට යවුවා බුද්ධ්‍යංශය අය. ඕස්ට්‍රේලියාවට යවුවා. කීත් නොයා කියන මාධ්‍යවේදියාගෙන් කට උත්තර ගන්න. මාස 8ක් මාස 9ක් ජෙනරල් අමල් කරුණාසේකරව අත්අඩංගුවේ තියාගෙන හිටියා. තවම නඩු පවරලා නැහැ. දැන් එහෙමනම් මේ බුද්ධ්‍යංශය මතක තියාගෙන 700කගේ ඇඟිලි සලකුණු ගත්තා. ශානි අබේසේකරලා බුද්ධි නිලධාරී. මේ නිසා බුද්ධි නිලධාරීගේ චිත්ත ධෛර්යය බිඳ වැටුණා. මොකටද? අපේ රණවිරුවෝ හිරේ. අපේ බුද්ධ නිලධාරීන් හිරේ. අපේ ඔත්තුකරුවෝ හිරේ. හොය අත්අඩංගුවට ගන්න. ඉතින් මොකටද මේ රාජකාරී කරන්නේ? චිත්ත ධෛර්යය බිඳ වැටුණා. ඒ නිසා එතෙක් මේ සහරාන්ලා ගැන විමර්ශනය කරපු ඒගොල්ලෝ ගැන හොයපු 2015ට පෙර මේජ බුලත්වත්ත දැන් කර්නල් සීබලි බුලත්වත්ත වගේ නිලධාරීන් ඒගොල්ලන් අත්අඩංගුවට පත් වුණා. ඒගොල්ලන්ට පසුව මාස ගානකට පස්සේ අප හම්බුනහම මහ බේරිත් යන්න වේල්ලමුර කරන දැම්ම මේජ බුලත්වත්තව. සහරාන්ලා බලාගෙන නෙමෙයි. මෙන්න මෙහෙම දුර්වල කරා ශානියා බේසේ කරලා. මංගලලා අපේ රණවිරයෝ යුද අපරාධකාරයෝ කරනකොට අපේම CID එක දුර්වල කරා. මතක තියාගෙන ඒ දවස්වල නඩු කිව්වේ නඩු අහන්න කොහොමද නඩු කතා කරන්නේ, කාට විරුද්ධවද නඩු පවරන්නේ කොහොමද කියලා සාකච්ඡා කරන්න නීතිපති දෙපාර්තමේන්තුවේ CID එකේ ත්‍රිවිධ හමුදා ප්‍රධානී ඊළ වර්ෂයේ දේශපාලකයෝ විදියට අනුර කුමාර දිසානායකලා, චම්පිකලා, මතක තියාගන්න, රාජිතලා මේ කට්ටිය එකතු වුණා. කොහෙද? අරලියගහ මන්දිරේ. අරලියගහ මන්දිරේ තමයි නොනිල නඩු අහන්නේ, කැලෑ නඩු අහන මේ පදනම හදපු තැන. ඒ සම්බන්ධව සාක්ෂි තියෙනවා. සුවද ගම්ලත් වගේ හිටපු සොලිසිටර් ජෙනරල් මහත්වරු ප්‍රසිද්ධියේ කිව්වා කොහොමද කටයුතු කරේ කියලා. දැන් මෙන්න මෙහෙම තමයි ඒ කාලේ නඩු ඇහුවේ. දැන් එහෙම කරලා රණවිරු වගේ චිත්තධෛර්යයේ බින්දුවරත් බට්ටලා යුද හමුදා බුද්ධ්‍යංශය අඩපණ කරලා පසුබිම හැදුවා සහරාන්ලට ගහන්න. අයි මං එහෙම කියන්නේ. සහරාන්ලා කාත්තන් කුඩියේ අර අහිංසක මට මතක නෑ ඒගොල්ලන්ගේ තියෙනවා එක කොටස් වලට බෙදලා මුස්ලිම් ආගමේ, ඉස්ලාම් ආගමේ ඒකේ සුළුතරයක් වෙච්ච ඒ සාම්ප්‍රදායික ඉස්ලාම් භක්තිකයන්ට ගැහුවා කාත්තන් කුඩියේ. ඒ අය පොලිසියට පැමිණිලි කරා. සහරාන්ලාව අත්අඩංගුවට ගත්තේ නෑ. 2018 වෙනකොටත් මගේ මතකේ නිවැරදි නම් 2018 නැත්නම් 2017 දී සහරාන්ලාට විවෘත වරන්තු නිකුත් කළ තිබුණේ අත්අඩංගුවට ගන්න. රිල්වාන් මල්ලින් මේ කාවත් අත්අඩංගුවට ගත්තේ නෑ. දැක නිකන් හිටියා. නුවරඑළිය එක්තරා කඳවුරකදී සහරාන්ලා පුහුණු කරපු දේශන පවතුම කඳවුරකට CID එක ගියා. ඒගොල්ලෝ ඇතුලේ ඉඳෙද්දිම තොරතුරු දුන්නා. ඒත් අත්අඩංගුවට ගත්තේ නෑ. මම මේ කියන්නේ වගකීමක් ඇතුව. මම මේ පරිසරය හැදුවේ මොකක්වත් නෙවෙයි. යහපාලන ආණ්ඩුවේ. හරි? ශානිල විතරක් නෙවෙයි. ඒ කට්ටියම නොසලකා හැරියා මේ නැගගෙන එන වහප්වාදය. වහප්වාදී දේශන තියා ඒවා මුහුණු පොතේ පළ වුණා. හරි? ඒව ගැන දේශන මේ සහරාන්ලගේ දේශන වලට අහුම්කම් දෙන්න පුළුවන් වුණා ඕන කෙනෙකුට. ඒවල ඉගෙනුවේ අල්ලාහ් දෙවියන් වහන්සේ වෙනුවෙන් යුද්ධ කරන්න පුළුවන් කියලා. පිල්ම වන්දනාව වැරදි කියලා. මම මේ කියන්නේ වගකීමක් ඇතුව. ඊළඟට මද්‍රසා පාසල් පිහිටුවා. සමහර මද්‍රසා පාසල් වල අන්තවාදී ඉගෙන්වීම් කරා. හිජාස් හිස්බුල්ලා කියන නීතිඥවරයා ඒවල දේශන කරා කියලා සාක්ෂි තිබෙනවා. බද්යුද්දීන්ගේ මල්ලි ඒවට සහයෝගය දුන්නා කියලා සාක්ෂි තිබෙනවා. ඊළඟට යම් අයට සහයෝගය දුන්නා කියලා. එතකොට හිජාස් හිස්බුල්ලත් එක්ක අත්අඩංගුවට ගත්ත විදුහල්පතිවරයෙක් ඉන්නවා. මම මේ කියන දේවල් බොරු නෙමෙයි. ඒවට හොඳටම සාක්ෂි තිබෙනවා.
ඒ දේශන වලට සහභාගී වෙච්ච දරුවෝ කියනවා අපිට මරන්න ඉගෙනුවා. අපිට වෙඩි තියන්න ඉගෙනුවා කියලා. මොනවද කියන්නේ? මේ ඔක්කොම බලාගෙන හිටියා ශානියා බේසේ කරලා. එහෙම තමයි මේ වාතාවරණය හැදුවේ. ඒ කාලේ ඒකට හරියන්නේ ජාත්‍යන්තර උදාහරණයක් සැපෙව්වා. ඒ තමයි නවසීලන්තයේ සුදු ජාතික කිතුණුවෙක් මුස්ලිම් දේවස්ථාන දෙකකට තනියම ගිහලා වෙඩි තියනවා. වෙඩි තියලා මට මතක හැටියට 50ක් හරි 60ක් හරි විශාල පිරිසක් මිය යනවා, තුවාල වෙනවා. හරි. ඒක ලෝකේ ලොකු ආందోලනයක් ලක් වෙනවා. මේක උත්තේජකයක් වෙන සහරාන්ලට. හරි. මේක උත්තේජකයක් වෙන රිල්වාන්ලට, වස්තුන්ලට. අවසානයේ මේ සම්බන්ධව 2019 අප්‍රේල් මාසේ 7 ඉඳලා බුද්ධි තොරතුරු ගලාගෙන එනවා. බුද්ධි තොරතුරු ගලාගෙන එනවා. 97 වාරක් කියනවා. කවුද ගහන්නේ නම් එක්ක කියනවා. ඒකේ සහරාන් ඉන්නවා, රිල්වාන් ඉන්නවා, වස්තුන් ඉන්නවා, මේ කට්ටියගේ නම් කියනවා. ඊට පස්සේ කියනවා කතෝලික දේවස්ථාන වලට ගහනවා කියනවා. සංචාරක හෝටල් වලට ගහනවා කියනවා. ඒ ස්ථාන එක්ක කියනවා. දිනත් එක්ක කියනවා. වෙලාවත් එක්ක කියනවා. ප්‍රහාරයට පෙර දින 2019 අප්‍රේල් 20 රෑත් කියනවා. උදේත් කියනවා. නිලන්ත ජාවර්ධන කියනවා. අන්තිම මොහොතේත් මම කිව්වා පොලිස්පතිට. මේ කොම ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දුල දැනන් හිටියා කියනවා. අවසානයේ ප්‍රහාරයෙන් පසුව හේමසිරි ප්‍රනාන්දු ආරක්ෂක ලේකම්ෙන් අහනවා ජාත්‍යන්තර මාධ්‍යවේදී ඔබට බුද්ධි තොරතුරු ලැබිලා තිබ්බ නේද හෝටල් වලට ගහනවා කියලා, පල්ලි වලට ගහනවා කියලා. ඇයි වැළක්ුවේ නැත්තේ? හේමසිරි ප්‍රනාන්දු මොකද්ද කියන්නේ? හෝටල් කොච්චර තියෙනවද? අපිට පුළුවන් හෝටල් වලට ආරක්ෂා දෙන්න එච්චර. පල්ලි? ඉතින් පල්ලි කොච්චර තියෙනවද? මේ හැම පල්ලියක්ම ආරක්ෂා කරන්න අපිට ඉන්නවද හමුදා? අපිට වගකීමක් තියෙනවද කියලා අහන හෝටල් ආරක්ෂා කරන්න. හේමසිරි ප්‍රනාන්දු පිළිගන්නවා බුද්ධි තොරතුරු ලැබුණා කියලා හෝටල් වලට සහ පල්ලි වලට ගහනවා කියලා. මොනවද කියන්නේ? ස්ථානයේ දිනේ වේලාව ගහන්නේ කවුද කියලා ඔක්කොම තොරතුරු කියනවා. හරින් ප්‍රනාන්දු කියන മന്ത്രിවරයා පසුව කියනවා උද්දාමයටපත් වෙලා. එයා බලනකොට එයා ජීවතුන් අතර මමත් හිට ගියේ පල්ලියට යන තමයි. හැබැයි ඊට කලින් දවසට මගේ තාත්තා කිව්වා CID ගේ නිලධාරියෙක් කොහොට කිව්වා කියලා හෙට පල්ලියට යන්න එපා ගහනවා කියලා. හැබැයි ਉਹ කටක් හොල්ලන්නේ නැහැ. දැන් අද ලොකු තියරි දාන හරිද? මහ මොලකරු ගැන කියන මෙතන කුමන්ත්‍රණයක් තියෙනවායි කියන හරින් ප්‍රනාන්දු മന്ത്രിවරයා කතෝලිකයෙක් වෙලා කිසිම පූජකයෙකුට කතා කරලා කියන්නේ නැහැ. මම නම් එන්නේ නැහැ ෆාදර්. පියතුමා මම නම් එන්නේ නැහැ මෙන්න මේ බෝම්බ ගහනවා කියලා කියන කිව්වද? නැහැ. ජනතාව වෙනුවෙන් ජනතා නියෝජිතයෙක් විදියට තමන්ගේ ආගමික භක්තිය තියෙන සහෝදර ජනතාව ආරක්ෂා කරන වගකීමක් දරුවේ නැහැ ඒ වෙලාවේ. හරින් ප්‍රනාන්දුල. දැන් මොකද කියන්නේ? දැන් කියනවා අපේ මැල්කම් රංජිත් අගරදු ගුරුතුමා කාදිනල්තුමා ඇතුළු මේ පූජක උතුමන්ලා එතුමන්ලාට මම අගෞරව කරනව නෙවෙයි මාධ්‍යට ඇවිල්ලා කියනවා කෝ මේ මහමුලකරු කෝ මේ අත්තට උඩ ගන්න නැත්තේ ඇයි? ඇයි මේ කියලා අහනවා. මාස 5කුත් ගිහිල්ලානේ කියලා කියනවා. මම මේ වෙලාවෙ ඉතාම ගෞරවයෙන් අපේ අගරදු ගුරුතුමාට එහෙම නැත්නම් මැල්කම් රංජිත් කාදිනල්තුමාට මම මතක් කරනවා මේ රටේ ආගමික ස්ථාන විදියට මුලින්ම ගැහුවේ පල්ලි වලට නෙවෙයි. LTT සංවිධානයේ 1985 තමයි අනුරාධපුර ශ්‍රී මහා බෝධීන් වහන්සේ ඉදිරිපිට සීල් ගත්ත සදහැවතුන් 100 ගහනකට වෙඩි තියලා මැරුවේ. 1998 තමයි දළදා මාලිගාවට LTT එක මරාගෙන මරන බෝම්බ ප්‍රහාරයක් එල්ල කරේ. එතනත් මං හිතන්නේ විශාල ගණනක් මිය ගියා. ඒ විතරක් නෙවෙයි අරන්තලාවේ භික්ෂු ඝාතනය අම්පාර දිස්ත්‍රික්කයේ ස්වාමින් වහන්සේලා විශාල ප්‍රමාණයක් කපලා කොටලා ඝාතනය කරා. ඊළඟට දිඹුලාගල හාමුදුරුවෝ කිතලගම සිරි ශ්‍රීලාංකාර හාමුදුරුවන්ව වෙඩි තියලා මරලා දැම්මා. ඒ කිසිම අවස්ථාවක අපේ බෞද්ධ ජනතාව ඉල්ලුවේ නැහැ ජනාධිපති කොමිසම. ඒ කිසිම අවස්ථාවක අපේ මල්වතු වස්ගිරි සියම් අමරපුර රාමඤ්ඤ කිසිම හාමුදුරුවෝ නමක් කිව්වේ නැහැ අපිට ජනාධිපති කොමිසමක් ඕනේ. අපිට මේ කවුද මේක කරේ? ඒගොල්ලන් අල්ලන්න ඕනේ. එහෙම නැත්තම් අපි බලාගමු කිව්වද? තර්ජනය කරාද මාධ්‍යයට ඇවිල්ලා? සතියෙන් සතිය මාසෙන් මාසෙට ඇවිල්ලා මාධ්‍යයට ඇවිල්ලා තර්ජනය කරේ නැහැ අය. මතක තියාගන්න අවුරුදු 13කින් පස්සේ තමයි මේ අපරාධ වෙලා අවුරුදු 13කින් පස්සේ තමයි අඩු ගානේ නඩු පවරලා නඩු අහලා දඩුවම් කරේ. යම් අයට අවුරුදු 13කට පස්සේ. දැන් කොමිෂන් සභාව වාර්තාව නිකුත් වෙලා මාස 5කින් කියනවා කෝ තාම කෝ අල්ලන්නේ නැත්තේ. කෝ නඩු. හැබැයි අපි දන්නවා මේ වෙනකොට අසාත් සාලි අර මාවනැල්ලේ බුදු පිළිම වලට හානි කරපු කට්ටියව රඳවගෙන ඒගොල්ලන්ව පොලිසියට බාර දෙන්නම් කියලා කියපු
එහෙම නොකරපු අසත් සාලි සම්බන්ධව. අසත් සාලිලාද ඉන්න CID. ඒගොල්ලෝ සම්බන්ධව ඒකට සම්බන්ධ 14 දෙනෙකුට අධිචෝදනා නගලා ඉවරයි කෑගල්ලේ. එතකොට හිජාස් හිස්බුල්ලායි විදුහල්පතිරායි විරුද්ධව පුත්තලමේ අධිචෝදනා නගලා ඉවරයි. ඊළඟට මේ වෙනකොට නීතිපතිතුමා නිකුත් කළ තිබෙන නිවේදනයක් හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු හිටපු පොලිස්පති පූජිත් ජයසුන්දරට විරුද්ධව ඒ අදාළ මිනිමැරුම් වළක්වා ගැනීමට කටයුතු නොකිරීම මිනිමැරුමක්සේ සලකලා එයාට මිනිමැරුම් චෝදනා යටතේ නඩු පවරන්න ඔක්කොම කටයුතු කරලා ඉවරයි කොළඹ. මේ හැම එකක්ම මතක තියාගන්න ත්‍රිපුද්ගල විනිසුරු මඩුළු ට්‍රයල් ලැඩ් බා. මොකක්ද මේ ට්‍රයල් ලැඩ් බා කියන්නේ? ඔබට මතක ඇති රටේ වෙච්ච සුවිශේෂ ජනතාව කම්පණයට පත් වෙච්ච අපරාධ රීටා ජෝන්ස් ඝාතන නඩුව, ඒ වගේ හෝකන්දර සයිමිනිස් ඝාතන නඩුව, ඒව ට්‍රයල් ලැඩ් බා ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ල. ඒ නඩුව දිනපතා අහනවා. ඒවා මේ අවුරුද්දෙන් අවුරුද්ද කල් දාන්නේ නැහැ. දිනපතා නඩුව අහන්නේ. පරිම සතියේ දවස් දෙකක් කැඳවනවා. ළඟ කැඳවනවා. මාස 3-4 යනකොට නඩුව අහලා ඉවරයි. හැබැයි මේ කොරෝනා උපද්‍රවය නිසා මේ නඩුව අහන්න බැරි වුණා. මොනවා කරන්නද? බලෙන් එහෙම නඩුව අහන්න පුළුවන්ද? සාක්ෂි කැඳවන්න බැරි වුණා. ඒ නිසා යම් කිසි ප්‍රමාදයක් වුණා. දැන් ආපහු නඩුව අහනවා. දැන් පටන් අරන් තියෙන්නේ. ඉතින් ඒ කටයුතු ටික යනවා. හරි. එතකොට දැන් මේ කොමිෂන් සභාවේ මොනවා හරි අඩුපාඩු තිබෙනවා නම් ඒකට මේ රජයවක් කියන්න ඕනද? දැන් මේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට ඇඟිලි දික් කළ කියන්න පුළුවන්ද මේ කොමිෂන් සභාව හරියට තීන්දුව අරන්නේ නැහැ. කොමිෂන් සභාවේ අඩුපාඩු තියෙනවා. අරයට කිව්වේ නැත්තේ. ඇයි මෙයාට කිව්වේ නැත්තේ? ඇයි එයාට චෝදනා නැත්තේ? ඇයි මේ ගැන සැලකිලිමත් වුනේ නැත්තේ? ඉතින් මං අහනවා මං කියනවා මේ අපේ කාදිනල්තුමනි ඔබ වහන්සේව නොමග යවන කට්ටියක් ඉන්න බව මට පේනවා. ඇයි? මේ කොමිෂන් සභාව පත් කරේ යහපාලන රජයේ කාලේ. ඉතින් දෙයියනේ ඒකට වග කියන්න ඕනේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාද? ඒ වකට ජනාධිපතිතුමා පත් කරේ. ඊළඟට කොමිෂන් සභාව යනකොට රජයේ පෙල්ලුණා. දැන් ඔබතුමා කියන විදිහට මේ කොමිෂන් සභාවේ ප්‍රධානීන්ට කෝල් කරලා කියන්න ඕනද? ඒයි ඕක නවත්තලා අරයවත්තට ගන්න. මෙයාව ගන්න. අරක සැලකිලිමත් වෙන්න. ස්වාධීන කොමිෂන් සභාවකට එහෙම කතා කරන්න පුළුවන්ද? දැන් මොකද්ද කොල්ල තියෙන වැරද්ද? ජනාධිපතිතුමා. මේ වාර්තාව නිකුත් වුණා. මතක තියාගන්න මේ වාර්තාවේ තියෙනවා මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිතුමාට විරුද්ධව කටයුතු කරන්න කියලා. ඒ වාර්තාව නිකුත් කරනකොට එතුමා මේ ආණ්ඩුවේ മന്ത്രി කෙනෙක්. ඉතින් එහෙමනම් එතුමා මොකටද මේ කොමිෂන් සභාවට නියෝග දෙන්න පුළුවන් නම් මුලින්ම කරන්නේ Tamanට ඕන කට්ටිය ඉවත් කරනවානේ. ඇයි එන මෛත්‍රීපාල සිරිසේන මහත්තයාගේ නම ඒක තියන්න සැලැස්සුවේ. අයින් කරගන්න තිබ්බනේ. ඒයි ඕක දාන්න එපා ඔය නම කියලා කොමිෂමට කතා කළා. එහෙම කරේ නෑ එතුමා. මේක ස්වාධීනව ඒ කොමිෂන් සභාව පැවැත්තුවා. ඒකට කවුද සහාය දුන්නේ? CID එක අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. ඒකට සහාය දුන්නේ. ඒකේ විමර්ශන කටයුතු කරේ. ඒ විතරක් නෙවෙයි. ඒකේ කවුද නීතිපති දෙපාර්තමේන්තුවේ නීතිඥයෝ තමයි. රජයේ නීතිඥයෝ තමයි සාක්ෂි මෙහෙව්වේ. ඒවා විවෘත. ටීවී කැමරා ඉස්සරහා කරේ හොර රහස කරපුවා නෙවෙයි, අහුමුළු වල නෙවෙයි. සාක්ෂි වලින්. ඉතින් ඒ නිසා මම කියනවා මේ වෙලාවේ කවුරු හරි නොම ගැවලා තියනවා කාදිනල්තුමාව. උන්වහන්සේ ඒක නිසා තමයි මේ එක එක්කෙනා එක්ක වාඩි වෙලා හැමතිස්සෙම මේ මාධ්‍ය සාකච්ඡා තියලා මේ කරදර කරන්නේ. මම මේ වෙලාවේ කාදිනල්තුමා ඇතුළු ඔය චෝදනා කරන අයගේ මතකයට නංවනවා දෙවන ලෝක යුද්ධයේදී නාසි ජර්මනියේ හිට්ලර් යුදෙව්වන් ඝාතනය කරනවා ගෑස් චේම්බර් වල දාලා. දෙවන ලෝකයේ අවසන් වුණාන් පසුව ඊශ්‍රායලය කියන රටක් බිහි වෙනවා. ඊශ්‍රායලය ඊට පස්සේ මේ යුදෙව්ව ඝාතනය කරපු අය හොයනවා. ඇඩොල්ෆ් අයික්මාන් කියලා කෙනෙක් ඉන්නවා. ඔබ දන්නවා ඇඩොල්ෆ් අයික්මාන් කියන්නේ හිට්ලර්ගේ තාම ළඟම කෙනෙක්, පස් දෙනාගෙන් එක්කෙනෙක්. අයික්මාන්ව හොයලා අවසානයේදී අල්ලගන්නේ කොහෙදද? මගේ මතකයේ නිවැරදි නම් 1963 නැත්නම් 64 දී ආජන්ටිනාවේදී. අල්ලලා නඩු පවරලා අයික්මාන් කේස් කිව්වම ටයිප් කරලා බලන්න Google ගිහිල්ලා අවුරුදු 18ක් විතර එලෝල අල්ලගෙන උඩ දඬුවම් කරනවා. ඊශ්‍රායලයේ ජනතාව එහෙම නැත්නම් මේ ආගමික නායකයෝ මාධ්‍ය සාකච්ඡා තියලා කිව්වද කෝ අයික්මාන්ව ඇල්ලනවද කෝ තාම නැත්තේ ඇයි කියලා නෑ. ඒක බුද්ධ්‍යංශයේ වැඩක්, ආරක්ෂකාංශවල වැඩක්, පොලිසියේ වැඩක්. හරි. අවුරුදු 18ක් ගත්තා. ඉතින් මේ කොමිෂන් සභාව වාර්තාව නිකුත් කළා තාම මාස 5යි. දහස් ගණනක් පිටු ඒ වාර්තාවල. දහස් ගණනක් අඩු ගානේ කියවලා සාක්ෂි හොයන්න එපා. දෙයියනේ හත් දෙයියනේ. ඉතින් මාස 5ක් ඇතුළත මාධ්‍ය සාකච්ඡා සතිය තියලා කෝ කියලා අහුවට වැඩක් තියනවද? නෑ. මතක තියාගන්න ජනාධිපති කොමිෂමකට බෑ නඩු තීන්දුව දෙන්න. ජනාධිපති කොමිෂමකට බෑ හිරේ යවන්න කාවවත්. ඒකේට පුළුවන් නිර්දේශ ඉදිරිපත් කරන්න විතරයි. ජනාධිපති කොමිෂම නිර්දේශ ඉදිරිපත් කරලා තිනවා. ඒ සම්බන්ධව විමර්ශන කරලා
දීර්ඝ කාලයක් සමහර වෙලාවට යන්න පුළුවන් යම් යම් අය වත්තර එක පාට බෙල්ලෙන් අල්ලගෙන එන්න බෑ. එහෙම අල්ලලා ඒගොල්ලෝ සාක්ෂි නැතුව නිකන් උසාවියට දාපු ගමන් උසාවියේ නඩු වලින් ඒගොල්ලෝ නිදහස් වෙනවා. ඒකද වෙන්න ඕනේ. ඒකද කාදිනල්තුමාට වෙන්න ඕනේ. නෑ. ඒකට වෙලාවක් ඕනේ. හැබැයි අත්‍යවශ්‍ය දේවල් ටික වෙලා තියෙනවා. මද්‍රසා පාසල් නියාමනය කරනවා. ලියාපදිංචි නැති මද්‍රසා පාසල් තහනම් කරනවා. නැගෙනහිර අර ශර්යා විශ්වවිද්‍යාලය තහනම් කරනවා. දැන් මේ සමාජ මාධ්‍ය ජාලවල දැන් මේ වහබ්වාදය ගැන කාටවත් කතා කරන්න බෑ. පොඩි හරි සාක්ෂියක් තිබ්බොත් අල්ලගෙන එනවා. ඒ වෙනුවෙන් පුල් මුඩේට යනවා. සහරාල්ලට නවාතැන් පහසුකම් දීපුවා එලෝ අල්ලනවා. මොනවද? අද රට සුරක්ෂිතයි. අද ඉස්ලාම් භක්තිකින්ම පොළඹවන්නේ නැහැ මනුෂ්‍ය ඝාතන වලට. එහෙම ව්‍යාපාරයක් කරන්න බෑ. පිටරටින් ඉඳලා එන්න දෙන්නේ නැහැ එහෙම. මේ අන්තවාදී දේවල් උගන්වන අයට ඉන්න ඉඩ දෙන්නේ නැහැ. සියලුම දේවල් වහලා. ජාතික ආරක්ෂාව සුරක්ෂිත කළා. ඒ දවස්වල තමයි මේ ජාතික ආරක්ෂාව සුරක්ෂිත කළා නැත්තේ. මේ පසුබිම හදලා තියෙනවා. ඒක කරේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයෙන්. අපේ බුද්ධ්‍යංශ, අපේ හමුදාව, අපේ පොලිසිය. ඒ නිසා මම කියනවා කාදිනල්තුමනි කොමිෂන් සභාවේ අඩුපාඩු තියෙනවා නම් කොමිෂන් සභාවට බයින්න. කොමිෂන් සභාවේ සභාපතිතුමා ඇතුළු සමාජිකයන්ට බයින්න. ඔබතුමන්ලා හරියට කොමිෂමේ වැඩ කරලා නැහැ. CID එකට බයින්න. ඒකට සහයෝගය දීපු නීතිපති දෙපාර්තමේන්තුවේ කට්ටියට බයින්න. මේ ආණ්ඩුවමක් කරන දෙයකට ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ඒකට මොනව කරන්නේ? කොමිෂන් සභාවේ වැරදි වලට අඩුපාඩු තියෙනවනේ. දැන් මේ කොමිෂන් සභාවත් මම දැක්කා මේ බෞද්ධ ආගමික සංවිධානවලට චෝදනා කරනවා. මේ වෙලා තියෙන වෙන දෙයක්. අවසානයේ නඩු චෝදනා කරනවා මෙන්න මේ වෙන කට්ටිය. ඉතින් මේ කොමිෂන් සභාවේ අඩුපාඩු තියෙනවා. ඒක අපිත් කියනවා. හරි. ඒ නිසා ඒකට ජනාධිපතිතුමාවක් කියන්න ඕනේ නැහැ. ඊළඟට මම කියනවා හරින් ප්‍රනාන්දුලට ඇයි පොන්දක් තියෙනවනම් මනුෂ්‍ය නානායක කරාලට රාජිතලට අපි කියනවා යන්න CID එකට. ගිහිල්ලා කට උත්තරයක් දෙන්න. නිකම් මේ ගෝඨාභය රාජපක්ෂ තමයි මේක මහමොලකරු කියන ඒක හැඟවෙන පරිදි එහෙම කියලා කතෝලික ප්‍රජාව එතුමා එක්ක වෛර බඳවන්න හදනවා. දේශපාලන ඇරියස් හදන්න හදනවා. හරින් ප්‍රනාන්දුලා. තමන්ගේ ආගමික මිතුරන්ව ආරක්ෂා කරන්න අවස්ථාව තිබීදී ඒක නොකර තමන් විතරක් රැකලා ගෙදර ඉඳලා කිසිම තොරතුරක් නොදී පස්සේ ආඩම්බරකමට ඔන්න මං ගැලවුණා මට නම් තොරතුරු ලැබුණා මම ගියේ නෑ කියපු හරින් ප්‍රනාන්දුලා අද සද්ද නෑ. අපි කියනවා දැන් අය හරින් ප්‍රනාන්දුලා ඇයි එදා පාර්ලිමේන්තුවේදී කියපු දේ කියන්න බැරි CID එකට. පුළුවන් නම් කියන්නකෝ. මම කියනවා කාදිනල්තුමාණන් වහන්සේට පුළුවන් නම් කියන්නකෝ මේ හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමාට කටක් අරින්න කියලා. ඇයි කට අරින්නේ නැතර අශෝක අබේසිංහල නම් ඔන්න කිව්වා අනේ මම දන්නේ නෑ එහෙම කියලා. හරි. එතකොට ඒ නිසා මම මේ වෙලාවේ කියන්නේ මම වගකීමක් ඇතුව කියනවා මැල්කම් රංජිත් කාදිනල්තුමනි ඔබතුමා මේ LTT සංවිධානයේ තිබිච්ච කාලය ඇතුළත ඔබතුමා පෙනී සිටියේ LTT සංවිධානය වෙනුවෙන් වගකීමක් ඇතුව කියන්නේ රායප්පු ජෝසප් මන්නාරමේ මේ පූජකතුමන්ලත් එක්ක ඔබතුමාලා වැඩ කරේ. ඒ කාලේ ඔබතුමාලා ප්‍රසිද්ධියේ LTT දජය අසිරි ගැන්නුවා මම වගකීමක් ඇතුව කියන්නේ. ඒ සම්බන්ධව සාක්ෂි තියෙනවා. හරි. 2018 පොංගු තමිල් සැමරුමක් තිබුණා යාපනයේ විශ්වවිද්‍යාලයේ LTT එකේ අර ස්මාරකය ඉස්සරහා. ඒකට කතෝලික පූජකවරු සහභාගී වුණා. ඉතින් එහෙමනම් ඔබතුමාටත් තිබුණානේ ඒගොල්ලන්ව නවත්තන්න. ඒගොල්ලන්ගේ විනය පරීක්ෂණ කැඳවන්න. එහෙම කරන්නේ නැහැ නේ ඔබතුමා. එතකොට අපේ දළදා මාලිගාවට ගහපු අරන්තලා භික්ෂූන් ඝාතනය කරපු සිරිමා බෝධින් වහන්සේට ගහපු LTT එක මේ LTT කට්ටියව අපරාධකාරයෝ සමරන්න පොංගු තමිල් වලට යාපනයේ විශ්වවිද්‍යාලය ඉස්සරහට යන්න පුළුවන් කතෝලික පූජකවරුන්ට. ඒක ඔබතුමාට ප්‍රශ්නයක් නෑ. ඊළඟට මං අහනවා අගරදු ගුරුතුමනි ඔබතුමා ප්‍රකාශයක්වත් කරාද දළදා මාලිගාවට ගහනකොට LTT එකට විරුද්ධව අනුරාධපුරයේ ශ්‍රීමා බෝධින් වහන්සේට ප්‍රහාර එල්ලනකොට ඒ අහිංසක බැතිමතුන් ඝාතනය කරනකොට ප්‍රකාශයක් කරාද? අරන්තලාවේ භික්ෂුන් ඝාතනය කරනකොට ඔබතුමාලා නිහඬයි. දැන් එකපාරට නිින්දෙන් ඇහැරලා වගේ දැන් මේ ආණ්ඩුවට යෝජනා කරනවා ලංකාවේ වෙච්ච එකම ඝාතනය මේ ආගමික භක්තිකින් ඝාතනය කරනවා. එහෙම වෙන්න බෑනේ අගරදු ගුරුතුමනි. ඒ නිසා මම කියනවා ඔයා දෙනු පරහට තමා සම්මතයේ පිහිටා සිටි. ඒ නිසා ඔබතුමාගේ හැසිරීම ගැන කල්පනා කරන්න. ඒ නිසා අපි කියන ඔබතුමා ඉතාම වැදගත් දෙයක් කරා. ඔය පාස්කුරිදා ප්‍රහාරයෙන් පසුව ඒ ආගමික කතෝලික බැතිමතුන්ව පාලනය කරගත්තා. අපි අගය කරනවා ඒක. ලේ වැගිරීමක් වෙන නොදී ඒක අගය කරනවා. හැබැයි පස්සෙට මේ හරින් ප්‍රනාන්දුලා රංජන් රාමනායකලගේ වෙන කට්ටියකින් ලැබිච්ච තොරතුරු සිරිල් ගාමිණී පියතුමාගේ කට්ටිය කනට කළා කියන තොරතුරු වලින් මේ වෙන මතව අරගෙන ආවිලා දැන් සතියෙන් සතිය ඔබතුමා මාධ්‍ය සාකච්ඡා තියෙනවා. හරි. මම කියනවා එහෙම වෙන්න එපා. ඊට වඩා බුද්ධිමත් වෙන්න. ඊට වඩා තොරතුරු හොයාගන්න. කරලා සාධාරණ වෙන්න.
ඒ නිසා බෞද්ධයන්ටත් හරි වේදනාවක් එනවා මේ වෙලාවේ. ඒ නිසා එහෙම කරන්න එපා කියලා ඔබතුමාගෙන් ඉල්ලනවා. ඒ නිසා මම මේ ඊටාම වේදනාවෙන් මේ කතා කරේ මොකද මේ සති දෙකෙන් දෙකට මේ මම ආද්‍ය සාකච්ඡා තියලා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට චෝදනා කරන වක්‍රව. මේ ආරක්ෂා කරනවා, අරයව ආරක්ෂා කරනවා, මෙයාව ආරක්ෂා කරනවා කියලා. එහෙම කියන ගමන් කියනවා අධිකරණයේ ස්වාධීනත්වය රකින්න කියලා. එක පැත්තකින් කියනවා. අනිත් පැත්තෙන් කියනවා අධිකරණයට කියන්නේ නැහැ කියලා. ඈ අධිකරණයේ ලවා මේ නඩුව ඉක්මන් කරන්න නැහැ. මේක දෙකම කරන්න බෑනේ. The News Reporter. වාරණයෙන් තොර අපක්ෂපාතී වාර්තාකරණය.